මම අච්චුවෙන් ගැලවිලාවේ ලොකු ගේමක් දීලා. තෙල් වැඩි කියලාත් බනිනවා. හැබැයි කනකොට කරස් ගාලා සද්දට කන්නේ තොපි නේද? මම නැතුව අවුරුදු මේසේ 15 කියලා මතක තියාගනිමු. මොකද යකෝ ඔය විදිහට පෙරේතයා වගේ බලන් ඉන්නේ. නැකට එනකල් ඉඳපන් කන්න. මම නැතුව තොපිට අවුරුද්දක් නෑ මිනිස්සු. අර ලුණු මිරිස් එක්ක මාව ගිලපන් සද්ද නැතුව. තෙල් වැඩි කියලා මට බනින්න එපා. මම තෙල් තාච්චියේ පීනලා ආපු එකෙක්. තොපිට ලෙඩ හැදෙන්නේ මම හින්දා නෙවෙයි. තොපේ කම්මැලිකම හින්දා. මාව දැක්කම කටට කෙලවුනනවා නේද? තෝ හිතුවද මම මේ පවුඩර් ගාලා ඉන්නේ උගේ ඇඳුම් වල ගාන්න කියලා? පරිස්සමෙන් අල්ලපන් මිනිස්සු. මගේ ඇඟ පුරාම තියෙන්නේ හාල් පිටි. යකෝ මොකද ඔයි හැම එකාම ඇවිත් මාව මිරිකන්නේ? තොපේ ඇඟිලි පාරවල් වැදිලා මගේ ඇඟ දැන් නිල් වෙලා තියෙන්නේ. කනවනම් කාපන්. නැත්තම් පව් නොදී ඵලයක්. මම නැතුව අවුරුදු කන්න බැහැ නේද? මාව එකක් කෑවොත් මම ඔයාගේ බඩ වටේට තව තෙල් තට්ටු 5ක් අරගෙනයි එන්නේ. මගේ ලස්සන හැඩයට රැවටෙන්න එපා. මම ආවේ ඔයාගේ ලේවල සීනි ටික එකපාරටම උඩටම ඇදලා දාලා ඇඟ මහත කරන්නයි. පැණි බේරෙන මාව දැක්කම ඉන්න බෑ නේද? මම තමයි ඔයාගේ ඇඟ ඇතුලේ සීනි රජදහනක් හදලා බඩ ලොකු කරන රහස් සතුරා. කිරිබත් එක්ක මාව කනකොට රස වැඩි නේද? මම ඔයාගේ බඩගින්න තවත් වැඩි කරලා ඔයාට තව කවලමයි නවතින්නේ. මම හරි හයියයි නේද? මම බඩට ගියහම දිය වෙන්නෙත් ඒ වගේම හිමි. මම ආවේ ඔයාගේ බඩේ තෙල් තට්ටුව ස්ථිරවම හදන්නයි.